සුබ දවසක් කියලා පිළිගන්න අදත් යාළුවෝ හැමෝම ඔයාලා මේ එකතු වෙන්නේ කවින්දු ඇකඩමි YouTube channel එකත් එක්ක. ඉතින් අපේ YouTube ගැන වීඩියෝ සීරීස් එකේ ඒ කියන්නේ YouTube channel එකක් හදන තැන ඉඳන් ඔන්න අද පටන් ගන්න යන්නේ අපි වීඩියෝ සීරීස් එකම. ඉතින් අද මම මේකෙදි කියලා දෙනවා ඔයාලට ඔයාලගේම කියලා Gmail එකක් හදාගෙන ඔයාලගේම channel එකක් හදාගෙන ගන්න කොහොමද කියලා මේ වීඩියෝ එකේදී අපි කතා කරමු. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද ඔයාගේම කියලා Gmail එකක් ඉස්සරම හදාගන්නේ කියලා. මොකද අපිට අපේම YouTube channel එකක් පවත්වාගෙන යන්න නම් අපිට අපේම Gmail එකක් අනිවාර්යයෙන්ම create කරගන්න වෙනවා. මෙතනදී මතක තියාගන්න Gmail එක සහ YouTube channel එක කියන්නේ දෙකක්. නමුත් අපිට YouTube channel එක හදාගන්න අනිවාර්යෙන් අපේම කියලා Gmail එකක් අවශ්‍ය වෙනවා. එහෙනම් අපි බලමු අපේම කියලා channel එකක් හදාගන්න කලින් කොහොමද අපේම කියලා Gmail එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ Chrome browser එකෙන් open කරගෙන ඔයා YouTube එකට යන්න. ඔයා YouTube එකට ගියාට පස්සේ ඔයාට පෙන්වන්නේ මෙතන දකුණු පැත්තේ උඩ මෙන්න මේ විදිහට sign in කියලා නම්. ඔයාට මේ වෙනකොට Gmail එකක් තියෙනවා මෙන්න මේකෙන් sign in වෙලා ඔයාලට පුළුවන් ඒ YouTube account එකට යන්න. නමුත් අපි හදන්නේ දැන් අලුතෙන්ම YouTube channel යන්නේ. ඔයාලට පෙන්වන මෙන්න මෙතන sign in කියන තැනට උඩ මේ රවුමක් ඇතුලේ මිනිහෙක්ගේ logo එකක් තියෙනවා. අන්න ඒක ඔයා click කරගන්න. click කරාට පස්සේ ඔයාගේ Gmail set එක යටට පෙන්නයි. අන්න එතන පෙන්නනකොට යටම තියෙනවා edit කියලා. අන්න ඔයා ඒ edit කියන එක click කරගන්න. එහෙම click කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ view එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මෙතන තියෙනවා set up your new Chrome profile. අන්න මෙතන තියෙනවා sign in කියලා එකක්. මෙන්න මෙතන sign in කියන එක එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඉතින් දැන් අපි හදන්නේ අලුත් Gmail එකකින් මම මෙතන දෙනවා create account කියලා. ඊට පස්සේ අපෙන් අහනවා for my personal use, for my child, for my work or my business කියලා තියෙන්නේ. ඉතින් දැන් මෙතනින් අපි එකක් select කරන්න ඕනේ. මම මෙතන select කරන්නේ for work or my business කියන එක. ඉතින් අන්න ඒ විදිහට select කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට ඊට කලින් මෙන්න මෙතන යට සිංහල වැටලා තිබ්බොත් ඔයාට පුළුවන් මෙන්න මෙතන සිංහල කියන එක ක්ලික් කරලා මෙතන ඉංග්‍රීසි වලට මාරු කරගන්න. ඉතින් ඔයා මෙතන ඔයාගේ first name එකයි last name එකයි ඔයා හරියට දෙන්න. දැන් මම මෙතන ඔයාලට අලුතින් Gmail account එකක් හදාගන්න විදිහ නිසා මම මේ විදිහට නමක් භාවිතා කරනවා. ඒකලා මෙන්න මෙතන next කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාට එනවා ඔයාගේ බර්ත්ඩේ එක පුරවන්න. විශේෂයෙන්ම කියන්න ඕනේ ඔයාලා මේ පුරවණය වගේ. ඒ කියන්නේ first name එක last name එක ඉඳන් මේ දාන්න තියෙන හැම details එකක්ම ඔයාලා ඇත්තේව දෙන්න. මම මෙතනදී භාවිතා කරන්නේ කලින් මගේ details වලින් මම මේ වෙනකොට channel එකක් create කරලා තියෙන නිසා බොරු තොරතුරු. ඉතින් ඔයාලගේ details දීලා ඔයාලා හරියට ඔයාලගේ channel එක create කරගන්න. මොකද ඒකත් ගොඩක් වැදගත්. ඔයාලගේ channel එකකට හදිසි කරදරයක් වුණොත් ඒ channel එක ගොඩ දාගන්න ආපහු ගන්න මේ වගේ details ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මේ දෙන තොරතුරු හරියටම ඔයා දෙන්න. ඒකල මේ next කියන step එක දෙන්න. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මේ විදිහට automatically suggest කරන මෙන්න මේ කැමති Gmail එකක් තෝරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන create own Gmail address කියන එක දීලා ඔයාගේම Gmail address එක create කරගන්න. ඉතින් මම මෙතන දැන් මගේ ලේසියට මම මෙතන මට suggest වුණ මේ කැමති Gmail එකක් මම මේ විදිහට select කරගන්නවා. මම හිතනවා මේ පළවෙනි එක ලේසි කියලා. ඉතින් මම මේ විදිහට පළවෙනි එකට මේ විදිහට mark කරගෙන මෙන්න මෙතන next කියන එක දෙනවා. next කියන එක දීලා හොඳ strong password එකක් ඔයා මේකට create කරගන්න ඕනේ ඔයාගේ Gmail account එකට. ඉතින් මෙන්න මේ දාන password එක ගොඩක් strong විදිහට දාගන්න. එතකොට අපිට ඔය ඔයාගේ account එක hack වුණා මේ වගේ කතා අහන්න වෙන්නේ නැහැ. මොකද ඔයාගේ එක ගොඩක් strong password එකක්. ඉතින් මේක ගොඩක් strong password එකක් කරගන්න ඔයාලට පුළුවන් ඔයාගේම password එකක් create කරගන්න. මේකදී ඔයාලා භාවිතා කරන නිකම් භාවිතා කරන 1 2 3 4 ඔහොම password ඒ වගේම මොකක් හරි birthday එකක් එහෙම පාවිච්චි කරන්න යන්න එපා. මේක ගොඩක් strong password එකක් වෙන්න ඕනේ. at වගේ දාලා නිකන් symbol දාලා ඒ විදිහට ගොඩක් strong වෙන්න ඕනේ. දැන් ඕක කිව්වට බෑනේ වට ගොඩක් strong password පෙන්නන්න ඕනේ. ඉතින් මම මේ විදිහට Chrome එකට log වෙලා මම මෙතන type කරනවා strong password generator කියලා. ඒ විදිහට type කරාගත්තට පස්සේ මට පෙන්නනවා මේ විදිහට එන පළවෙනි search result එකේ මම මෙතන strong password generator කියන එක මත එකපාරක් click කරනවා. ඉතින් මෙන්න මේ වගේ strong password එකක් අපි create කරගත්තාම වෙන්නේ කාටවත් මේ වගේ එකක් guess කරලා හදාගන්න බෑ. මේකේ password එක මේකේ වෙන්නේ නැති කියලා. සාමාන්‍යයෙන් එතකොට ගොඩක් strong මේක ඇත්තටම. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මෙන්න මෙතන generate කියන එක දීලා මේ ඔයාලට පේනවා මෙන්න මේ හරියේ මේ password ටික වෙනස් වෙනවා.
ඒ කියන්නේ අලුතින් ජෙනරේට් වෙනවා ජෙනරේට් කියන එක දුන්නාම. ඉතින් ඔයා මේක මේ විදිහටම කොපි කරලා අරගෙන ඔයාගේ පාස්වර්ඩ් එක වර්ඩ් එක විදිහට ඔයා භාවිතා කරන්න යන්න එපා. මොකද අපිට මේ පාස්වර්ඩ් මතක තියාගන්නත් ගොඩක් අපහසුයි. ඒ වගේම මේ පාස්වර්ඩ් එකම දෙන්න එපා කියන්නේ ඔයා මේ විදිහට ආවට පස්සේ දැන් ඉන්නකෝ මම කියන්නේ මෙන්න මේ විදිහට මම ජෙනරේට් කරගන්නවා. ජෙනරේට් කරලා ඉතින් මම ඒකට කරන්නේ මෙන්න මේ විදිහට new document එකක් text document එකක් හදා ගන්නවා. ඒකල මම ඒක open කරලා මෙන්න මේ විදිහට මේ password එක paste කරගන්නවා. paste කරලා මම කරන්නේ මෙන්න මේ දැන් paste කරපු channel password එක තියෙනවනේ. දැන් මේකේ තියෙනවා මුලින්ම අකුරු 3ක්. ඒ අකුරු 3ට ඔයාට ගැළපෙන විදිහේ ඔයාට මතක තියාගන්න පුළුවන් විදිහට මේ password එක වෙනස් කරගන්න. හරියට මේ වගේ. දැන් මට කැමති විදිහට මම මේ අකුරු ටික වෙනස් කරගන්නවා. ඉතින් ඔයාලට පේන මෙන්න මේ විදිහට මම මේ password එක ආපහු අලුත් එකක් විදිහට හදාගත්තා. හදාගෙන ඉවරලා මම කරන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ තියෙන්නේ මම කලින් ජෙනරේට් කරගත්ත password එක. එතකොට මේ තියෙන්නේ මම දැන් අලුතෙන් හදාගත්ත password එක. ඉතින් password එක විදිහට මම මේක type කරගන්නවා. මම දැන් slow password කියන එකම දීලා ඔයාලට type කරලා පෙන්නන්නම්. ඉතින් මේ විදිහට type කරලා ඉවරලා මම මෙතන confirm password කියන එකටත් ඒකම type කරගන්නවා. ඒකල මම කරන්නේ මෙන්න මෙතන next කියන එක දෙනවා. ඒකල ඔයාගේ phone number එකක් දෙන්නේ. ඉතින් ඔයාලා මේකට ඔයාලගේ phone number එක දීලා මෙතන නම් බිංදුවර type කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන ශ්‍රී ලංකා කියලා වැටලා තියෙනවනේ. ඉතින් ඒක දීලා ඔයා මෙන්න මෙතන next කියන එක දෙන්න. ඊට පස්සේ ඔයා ඒ දීපු phone number එකට ඔයාට ඒ code එකක්. අන්නේ code එක මෙන්න මෙතන type කරගන්න. ඉතින් ඔයාට ආපු password එක ඔයා මෙන්න මෙතන type කරගන්න. ඒකල ඔයා මෙන්න මෙතන තියෙන next කියන step එකට යන්න. ඊට පස්සේ ඔයාට එනවා මෙන්න මෙතන recovery email address කියලා. ඉතින් ඔයාට දැනට පාවිච්චි කරන වෙනත් recovery email එකක් තියෙනවනේ. එහෙම නැත්නම් දැනට වැඩ කරන හොඳ email address එකක් වගේ තියෙනවා නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන recovery email address එක විදිහට ඇතුළත් කරන්න. දැනට මම මේක skip කරගන්නවා. ඉතින් මම මෙන්න මේකත් skip කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ review your account info අන්න ඒකත් මේ විදිහට next දෙනවා. ඊට පස්සේ මෙයාලගේ මේ privacy and terms කියන ඒවාටත් මෙන්න මේ විදිහට agree වෙන්න ඕනේ. ඉතින් ඔයා හදාගත්ත අලුත් Gmail එකට මෙන්න මේ විදිහට ඔයාගේ අලුත් Chrome එක open වෙයි. ඉතින් මෙන්න මෙතන ඔයා ආපහු යන්න ඔයාගේ YouTube එකට log වුණාට පස්සේ ඉතින් මතක තියාගන්න මම මේ දේවල් ඉතාමත් සරලව තමයි ඔයාලට කියලා දෙන්නේ. ඒ කියන්නේ තේරෙන සිංහලෙන් තමයි කියලා දෙන්නේ. ඔයාලට පෙන්වන්න මෙන්න මෙතන දකුණු පස්ස උඩම ඔයාගේ ප්‍රොෆයිල් එක. දැන් මෙතන ප්‍රොෆයිල් එකක් නැති හින්දා ඔයාලට පෙන්වන්නේ ඔයාගේ ඔයා හදපු නම දාලා හදපු Gmail එකේ පළවෙනි අකුර. අන්න එතන ඔයා ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ලිස්ට් එකක් එනවා. මේ ලිස්ට් එකේ ඔයාලට තියෙනවා create a channel YouTube studio මෙන්න මේ විදිහේ ලිස්ට් එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයා යන්න ඕනේ create a channel කියන එකට. අන්න ඒක එකපාරක් ඔයා ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පෙන්නන මෙන්න මෙතන තියෙන්නේ name කියලා, ඒ වගේම handle කියලා. මෙන්න මෙතන ඔයාට පුළුවන් ඔයා කරන්න යන channel name එක තියෙනවා නම් අනේ channel name එක ඔයා මෙන්න මෙතන දාගන්න. ඒ කියන්නේ ඔයාගේ මොකක් හරි content එකක් ඇතිනේ. අන්නේ content එකට ඔයා කරන channel එකේ channel name එක මෙතන දාගන්න. අන්න ඒකට අදාළ handle එකක් ඔයා මෙන්න මෙතන දාගන්න. handle එක කියන්නේ මෙන්න මේක මේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ හරිය YouTube channel එකේ මෙන්න මේ හරිය වැටලා තියෙනවා. අන්න ඒකට තමයි YouTube handle එක කියලා කියන්නේ. මේක ඔයාගේ channel එකට විතරයි තියෙන්නේ. වෙන channel වල මෙන්න මේ විදිහේ, ඒ කියන්නේ ඔයා දාන විදිහේ දෙයක් දාග ගන්න නැහැ. ඒ channel වලට තියෙන්නේ ඒ channel වලට ආවේනික handle එකක්. ඉතින් මෙන්න මේ දෙක ගානට fill කරගෙන ඔයා මෙන්න මෙතන create a channel කියන එක දෙන්න. හරි. දැනටමත් ඔයාගේ channel එක create වෙලා ඉවරයි. ඔයාලට පුළුවන් මෙන්න මෙතන උඩ තියෙන refresh එක කියන එක click කරලා මේ channel එක මේ විදිහටම refresh කරලා ගන්නත්. නමුත් මම මෙතන new tab එකක් open කරගෙන ආපහු මම YouTube එකට log වෙනවා. log වෙලා මම මෙන්න මෙතන click කරලා මෙන්න මෙතන තියෙන your channel කියන එකට යනවා. කලින් ඔයාලට තිබ්බ මෙතන create a channel කියලා. දැන් ඔයාලගේ channel එක මෙන්න මේ විදිහට create වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට ඉතින් දැන් ඔයාගම කියලා channel එකක් create වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ channel එකේ දැන් අපි හදා ගන්න ඕනේ අපේ settings සහ මේකට අපි දා ගන්න ඕනේ අපේ profile එකක් දානවා නම් එහෙම නැත්නම් අපේ channel එකේ logo එකක් දා ගන්නවා නම් එහෙම add කර ගන්න ඕනේ. ඒ වගේම channel එකේ banner image එකක් දා ගන්න ඕනේ. ඒ වගේම about එක දා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ කාරණා ගැන මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. ඉතින් ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ නම කවින්දු. මේ channel එකේ
ටෙක් සම්බන්ධ වීඩියෝස් YouTube සම්බන්ධ වීඩියෝ වගේම තව ගොඩක් වීඩියෝස් ඉදිරියට එන්න තියෙනවා. ඉතින් දැනට අපි YouTube වීඩියෝ සීරීස් එකක් කරගෙන යනවා. ඒ වීඩියෝ සීරීස් එක ඔයාලට බලන්න පුළුවන් YouTube එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට කවින්දු අකාඩමි කියලා සර්ච් කරගන්න. ඒකල ඔයාලට හම්බෙන මෙන්න මේ ලෝගෝ එක තියෙන channel එකට යන්න. channel එකට ගියාට පස්සේ ඔයාලට YouTube සම්බන්ධ වීඩියෝ සීරීස් එකක් බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ මෙන්න මෙතන playlist කියන එකට ගියාට පස්සේ ඔයාලට හම්බෙනවා මෙන්න මේ විදිහේ playlist එකක්. ඒකේ තියෙනවා YouTube tutorial series step by step tutorial කියලා. අන්න ඒකට යන්න. අන්නේ playlist එකට ගියාට පස්සේ ඔයාට දැනට මම වීඩියෝ එකක් දාලා තියෙනවා YouTube channel එකක් හදාගන්න කලින්. ඔයා මොනවද දැනගෙන ඉන්න ඕනේ සහ ඔයාගෙන් විය යුතු කාරණා කිහිපයක් ගැන මම මේ වීඩියෝ එකේදී කතා කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකත් බලන්න. ඉතින් මෙන්න මේ playlist එකට තමයි මේ දාන වීඩියෝ series එකේ videos වැටෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ playlist එකට ගිහිල්ලා මේ වීඩියෝ series එකම දිගටම බලන්න. ඉතින් ඔයාලට ලේසි වෙන්න මෙන්න මේ playlist එකේ link එක මම මේ වීඩියෝ එකට යටින් description එකේ ඇතුළත් කරලා තියන්නම්. මේ දාන වීඩියෝ සීරීස් එක ඇතුළෙම ඒ playlist එකේ link එක මම description එකේ ඇතුළත් කරලා තියන්නම්. එතකොට ඔයාලට ගොඩක් ලේසි වෙයි. එහෙනම් අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.